වෙනදවගේ ආයිබෝන් කියලා පිළිගන්නවා තිරිබෝ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාම ඉතින් යාළුවනේ මං අද ඔයාලට අරන් අවිලා තියෙන්නේ ගේම් ගහලා bitcoin හොයන්න පුළුවන් සුපිරිම app එකක් ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මම මේ වීඩියෝ එක ඔයාලට අරන් අවිලා තියෙන්නේ cryptocurrencies හොයන්න කැමති ඔයාලා වෙනුවෙන්මයි හැමෝටම e-money site වලින් මුදල් හොයද්දි මුදල් invest කරලා නම් මුදල් හොයන්න හැකියාවක් ලැබෙන්නේ ඉතින් යම් කිසි මුදලක් ඉන්වෙස්ට් කරලා BTC හැමන් නැත්තම් මුදල් හොයන්න හැකියාවක් නොමැතියට තමයි මම මේ වීඩියෝ කරන් ආවේ. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනි මේකෙදි අපිට BTC තමයි earn කරන්න පුළුවන්. BTC සතෝසි ප්‍රමාණයක් තමයි අපිට මේකෙදි earn කරන්න හැකියාව ලැබෙන්නේ. හොඳයි යාළුවනේ අපි හැමෝම වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එක යන කලින් ඔයාලා තාමත් තිරිබෝ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්තම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම නොදන්න යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. හොඳයි යාළුවනේ අපි හැමෝම වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් මේ ගේම් එක හඳුන්වා දීලා තියෙන්නේ blink කියන ආයතනය විසින්. ඉතින් මේ ඇප් එකේදී අපිට තියෙන්නේ මේකේදී ගේම් ප්ලේ කරලා BTC earn කරන්න අපිට මේ BTC earn කරන BTC අපිට BTC wallet එකකට දාගෙන අපිට screen හරහා එමන් නැත්නම් අපිට පුළුවන් PayPal හරහා හරි අපේ බැංක් එකට ගන්න. ඒ වගේම ඔයාලට මේකේදී ගේම් ප්ලේ කරලා ගන්න BTC ඔයාලට පළවෙනි දවසේම withdraw කරන්නත් හැකියාව තියෙනවා. හොඳයි යාළුවනේ අපි එහෙමනම් ඉස්සලා මේ ඇප් එක download කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් යාළුවනේ අපි ඉස්සලා මේ ඇප් එක download කරගන්න ඕනි. මම මෙන්න මේ විදිහට මම Play Store එකට ගිහිල්ලා मैंने मे विधि सर्च कर बिटकॉइन पॉप अर्न रियल बिटकॉइन गेला इट पास वाले मैंने मे विधि ऐप बला पुड़वा इट पास वाले मेतर पेनाई डाउनलोड कर दिन प्रमाण पेना इतर मेके रेट पेनाई मेके रिव्यू प्रमाण सामान हतर दशम हाई हम रेट पॉजिटिव फीडबैक वाले फीडबैक मेके बला पुड़वा मे कीवलाइन गेला सामान्य हेमोम वे मेके पॉजिटिव फीडबैक मैं एक मे एपेना इवागे मम्मी एपे यूज कल्ला ट्राई कल्ला मम्मी बिटकॉइन अर्न कल्ला मम्मी एपे रिव्यू अग्गना थिंक इट पास आप मैंने मे भी थे एपे ओपन करगा ब्लिंक मैंने मे भी थे पेना ब्लिंक आए थे हंधुना दीलाते ඊට පස්සේ ඔයාලට උඩින්ම පෙන්න get started කියලා බටන් එකක් අපි ඒ බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපි අපේ email එකෙන් register වෙන්න ඕනේ මේකට. මම මෙන්න මේ විදිහට මේක touch කරනවා ඊළඟට. ඊට පස්සේ මම කැමති email එකක් මේකට තෝරගන්නවා. ඔයාලට දැන් මෙතන පෙන්වන්න ඇති මගේ BTC ප්‍රමාණය 0.1 කියලා මෙන්න මෙතන. අපිට දැන් තියෙන්නේ මේක game play කරලා BTC ගන්න. සාමාන්‍යයෙන් අපිට පළවෙනි withdrawal එක ගන්න විනාඩි 5ක්වත් යන්නේ නැහැ. මම මේකේ withdrawal එකක් මම ගන්න හැටි මම ඔයාලට අනිවාර්යෙන් දැන් මේ live withdrawal එකක් මම ඔයාලට ඉස්සරහට කරලා හැටි මම පෙන්වන්න. ඉස්සලාම අපි මෙන්න මේ විදිහට play කරන්න ඕනි. ඉතින් මේකදී අපිට කරන්න තියෙන සුළු වැඩක් මෙන්න මෙතන මේ උඩ තියෙන ඒවා පාටට හරියන්නේ පාට අපිට මේකෙන් යවන්න තියෙන බෝල මෙන්න මේ විදිහට. ඔයාලා සාමාන්‍යයෙන් මේක වැඩි වෙලාවක් යන්නේ සාමාන්‍යයෙන් මේක game එකක් ඉවර කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට සාමාන්‍ය ගේම් එකක් ප්ලේ කරාට පස්සේ මෙන්න මේ විදිහට කොයින් ප්‍රමාණයක් ඔයාගේ account එකට වැටේ. හොඳයි අපි දැන් අපි cash out එකක් කොහොමද ගන්න කියලා බලමු. ඔයාලට මෙතන වගේ balance එක පෙන්නයි 13600ක්. මේකෙදි පළවෙනි cash out එක අපිට කරන්නම් coin 13600ක් ඕනි. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට සතෝසි ප්‍රමාණයක් හම්බ වෙනවා BTC. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලා Coinbase account එක හදලා තියෙන email address එක මෙතනින් type කරන්න ඕනි. මම මෙන්න මේ විදිහට මගේ Coinbase එක හදලා තියෙන email address එක type කරගත්තා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් okay button එක click කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ cash out කියන එක අපි මේ විදිහට ඔබන්න ඕනි. ඊට පස්සේ okay කියලා ආයි දෙන්න. ඊට පස්සේ ඔයා මේ app එකේ register වෙලා තියෙන email address එකට ඔයාලට verification code එකක් එනවා. ඊට පස්සේ තියෙන ඔයාලට මේ verification code එක මෙන්න මෙතන type කරලා मैंने मे विधि वेरीफाई करा ओके करतर अत इट पास कोईम बेस हदलती है जीमेल अड्रस मेल के आल्ट मैंने मे विधि वेरीफिकेशन को वेरीफिकेशन को बल्ला मैं मे विधि मेरे टाइप कर अभी इट पास मेदा वेरीफाई बटन क्लिक करना पास ओके ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පෙන්නයි පැය 24ක් හෝ පැය 48ක් යද්දී ඔයාගේ BTC වොලට් එකට මේ BTC එනවා කියලා පෙන්නයි. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මගේ BTC වොලට් එකට BTC ඇවිල්ලා තියෙන හැටි. ඉතින් ඔයාලට මෙතන ට්‍රාන්සැක්ෂන් වලට ගියාට පස්සේ පෙන්නයි ඔයාගේ මෙන්න මේ ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එකට මෙන්න මේ විදිහට BTC ප්‍රමාණයක් ට්‍රාන්ස්ෆර් වෙලා කියලා. ඉතින් මේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. දැන් මම මේ ගහපු ගේම් එකෙන් මට ආපු BTC ප්‍රමාණය एक एल के आर बिंदु सत अणुत मट मे बीटीसी अवल मे
मेतनवाड़ मेन मेरे बीटीसी प्रमाण बलागंड पुलवांग वाला एपेट बस एपेक मे विधि बीटीसी एक्खाऊलाती बलागंड पुलवांग इत मंदे मगे कोईन बेस अकाउंट रेवीलती है इतने वाले मैंने देवनी पेन मे क्लिक इलाट इट बस वाले मेतनी बिटकॉइन की वाले मेतनी सिलेक्ट करना सिद्धा मैंने बिटकॉइन की सिलेक्ट करा इतने मैं पल्ले हटे वाले मेतनी पेटाई बीटीसी वॉलेट की अला क्लिक कर इट पास वाले मैं ट्रांसाक्शन हिस्ट्री का अलाकंड पुलवाई वाले मेन मे विधि मैं कोईन बेस बीटीसी वॉलेट मेन मे विधि मैं बीटीसी विड्रो कर दिन वाले बलाकंड पुलवाई वाले मेरे अट बलाकंड पुलवाई मगे पलवनी विड्रोल इवे देवनी विड्रोल बलाकंड पुलवांग मैंने मे इधर विड्रोल तुनाकम करना मत सामान्य पैस ये कल मैं विड्रोल मैं कोईन बेस अकाउंट आवा इवागे मगे जनरेट बैलेंस तीनवा रुपया दाहतर सत अणुहतर बीटीसी तीना मेवन इत मे उखला तीन सामान्य दवास दिखा तुनाक अद्दीता पड़ी दवास प्रमाण की मैं मेट रुपये दाहतर खरी मैं होयला तीन बीटीसी सतोषी प्रमाण इतने मैं इतना मम्मी कीला दीपिक इतना तीन गीला इवागे मैं वागे इंट्रस्ट वीडियो इधर बल्क तिरीभोजन इंडकमा तक इवागे वाला ताम तिरीभोजन सब्सक्राइब कल इकतना दम सब्सक्राइब कल अपितकमा तक इवागे मैं वीडियो को हदायक अनिवार्य लाइक के दागनी अन्न इवागे उदाहरण की बल शेखर तम तक हदयाल तरह मे वीडियो के दिहा थैंक यू ऑल ऑफ यू।